Apa yang kalian lakukan? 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 Apa yang kalian lakukan?
කිසිය කැමැත්තක් නැහැ. ඒ එක්ක නොයන්නේ එතකොට ඩොලර් ප්‍රමාණයක් වියදම් වෙනවා. අපිට පොර ටික ගේන්න බෙහෙත් ටික ගේන්න ආවල් වැඩේට තියෙන ඩොලර් ප්‍රමාණයක් වියදම් වෙනවා ඒකට. නිකන් නෙමෙයි. එතකොට ඒවට අපි කියනවා නාස්තිය. නාස්තිය. එනස අපේ රටට ඒගොල්ලෝ දුක් විඳලා එවන ඩොලර් ටික මෙතන පාලකයෝ හොරගම් කරනවා නම් නාස්ති කරනවා නම් වගකීම් විරේත පාවිච්චි කරනවා නම් ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා මෙතන හරිහමම් පාලනයක් මේ රටේ බිහි කර ගන්න තෙත් ඒ නතර කරපු මුදල් එවන්නේ නැහැ. දෙවෙන හේතුවක් නැහැ. එහෙනම් ඒ ඩොලර් පාර අරගන්න නම් මොකද කරන්න ඕන? මෙතන හොරකම වංචාව දූෂණ නැති පාලනයක් අපි ඇති කරගත යුතුයි. නැත්තං එන්නේ ඒ සල්ලි. ඒ නිසා තමයි අපි කියන්නේ ඡන්දයක් තියපන් අලුත් පාලනයක් හදාගන්න ඉඩ දීපන්. එතකොට ඒ ඩොලර් පාර ඇරෙනවා. අන්න අපිට පුළුවන්. ඒක පුළුවන් කියන්නේ. දැන් සංචාරක වෙන්නේ. මේ ආවට පස්සේ එක්කෙනයි දැක්කේ. එයා ඉන්න මේ වේදිකාවේ. උඩට ඕගෙන බලන්න. මං ආපු ගමන් ඉන්නේ සංචාරකේ. මේ ඉන්නේ. සංචාරක දැන් එන්නේ. ඇයි සංචාරක වෙන්නේ නැත්තේ දැන් මං කියන්නේ තරකානුකූල. ඇයි එන්නේ නැත්තේ? හික්කඩුව තිබ්බ විදිහම තියෙනවා, උණ වටුන තිබ්බ විදිහම තියෙනවා. මේ රිවර්ස්ටන් එකේ යන්න පුළුවන් කිසි අවුලක් නැහැ. ඈ ඒව තිබ්බ විදිහම තියෙනවානේ. හබර්න ගියොත් එලිපන් සපාරේ තියෙන මේ හෝටල් ටික ඔක්කොම අරගෙන ඉන්නවා. කාලගුණයේ දේශගුණයේ වෙනසක් නැහැ. ඔක්කොම තිබ්බ විදිහම තියෙනවා. ඇයි සංචාරක වෙන්නේ නැත්තේ? අපි හිතන්නේ බෑ. සංචාරක කර්මාන්තවල තිබ්බ ටික සීගිරියක් තිබ්බ විදිහට තියෙනවා. මොකුත් දෙලා නැහැ. සීගිරිය අප්සරාවන්ට අඳුන් අඳලා එමනේ අර එළිය දින ඒවා එහෙම විදිහට තියෙනවා. අල්ලන්නවත් දෙන්නේ නැහැ. කවියක් කියන්නේ ඒකේ පොඩි ඉරිකැලක් අද දෙන්නේ නීතියෙන් දනුව මිදින්න වෙනවා. සීගිරිය අප්සරාව හිටපු විදිහට ඉන්නවා. කිසි අප්සෙට් එකක් නැහැ. එහෙනම් ඇයි එන්නේ නැත්තේ? ඇයි මේගොල්ලන්ට ඒක අරගන්න බැරි පාර? මෙතන දේශපාලනයේ කුණු වෙලා රටේ බ්‍රෑන්ඩ් එක වැඩිලා සංචාරකේ බලන රටකට යනකොට ඒ රටේ බ්‍රෑන්ඩ් එක මොකද්ද කියලා? ඒක පෙරදිග ලෝකයේ බැබලෙන මුතු ඇටයද? එහෙම නැත්නම් වෙන මොකක් හරි ඇටයක්ද කියලා බලනවා. මොකද්ද කියලා? නිකම්ම එන්නේ රටකට. ඇහිතල බලන්නක ඇයි එන්නේ නැත්තේ? අර අනිත් සාධක ඔක්කොම මෙතන දේශපාලන අවුල්. රටේ බ්‍රෑන්ඩ් එක අවුල්. හරි. එතකොට එන්නේ. එන එක හදන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි මැතිවරණයක් තියන්න කියලා කියන්නේ. බ්‍රෑන්ඩ් එක හදන්න ඕන අලුතෙන්. මේ රට මෙහෙම තැනක තියෙන රට. ඒක දේශපාලන ස්ථාවරයි. ජගත් කිව්වා මේක දේශපාලන විකෘතියක් කියලා. ඔව් විකෘති. දේශපාලන විකෘති වෙලා තියෙන තැනකට සංචාරක වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. උන්ට පිස්සු නැහැ. ඊළඟට විදේශ ආයෝජක වෙන්නේ ඉන්න අයත් යනවා. ණය දෙන්නේ ඔය ගෑණි හතරනේ තියෙන්නේ. ඔච්චරයි. මෙහෙම මොනා හරි අවල ගන්න එකක් තාම ගන්නවා. ටේබල් රබර් හරි මොනා හරි. ඉතුරු පාරවල් ටික කියන්නේ විදේශ ආයෝජන. සල්ලි දින කොම්පැනික් මෙහෙට එනවා ඩොලර් අරන් ඔය ටික දෙනවා බැංකුවට ඩොලර් ටික ඔන්න බැංකුවට ඩොලර් අම්බුණා. මිනිහා රුපියල් ගත්තා. මාතලේ ඇවිල්ලා ගාමන්ට් එකක් දැම්මා නේ මොනා හරි බැහුවා. සල්ලි ඉවරයි. රුපියල් ඉවරයි. ගත්ත වටු ටික දිනවා. ඒ ටික ආපහු වික්ක යුරෝපේට හරි කොහෙට හරි ආයි ඩොලර් ගෙනාව බැංකුවට දැම්මා රුපියල් ගත්තනේ. බැංකුවට රුපියල් එනවා. කෙල්ල කොල්ලන්ට ජොබ් ටිකක් එනවා. ඒ ටික බඩු ටික වික්කම ආපහු ඩොලර් වියක් එනවා. කරන මිනිහට ලාභයක් එනවා. ඉතින් දැන් ඒක හදාගෙන වටන හොගල ආයෝජක වෙන්නේ නැහැ. තියෙනේ උනුත් යනවා. ඊළඟ ආයෙ දෙන්නේ. එනකො ජපානින් දුන්න කියන්නේ අරෙන් දුන්න කියන්නේ මෙහෙන් දුන්න කියන්නේ ඉන්දියාවෙන් දුන්න කියන්නේ මෙහෙන් දෙනවා කියන්නේ නෑ දුන්නේ නෑ මොනවද දුන්නේ දැන් ඔන්න මම මාතලේ නායකයා එලා හිටන්න ඔයගොල්ලෝ ඔක්කොම දාන්න කවුරුත් දෙන්නේ නෑ මං හැමයි අපේ අක්කා ඉන්නව හිතවත් ඈ සහෝදරයෝ ඉන්නව මං යනවා අක්කේ මැද්දිපන් මල්ලි උඹට නම් නෑ දෙන්නේ
ඔබ වටේටම පොළු දියලා දින මටත් පොළු දියලා දින කොට ණය දෙන්නේ අනේ අක්කේ අර ගෙදර ළමයි ටික අමාරුවෙන් ඉන්නේ කණ්ඩත් නැ අඳින්නත් නැ හරි අමාරුව බෙහෙත් ටිකක් මෙන්න මේ හාල් ලුණුව ගෙනින් දම්බලා දීපන් කැඳ ටික ඒ තොට ණය නම් දෙන්නේ ඔය හම්බෙච්ච හාල් ලුණුවට තමයි මුන් කියන්නේ ජපානෙන් අර කාම්බුණා මෙහෙන් මේ කාම්බුණා මෙහෙන් මේ කාම්බුණා කියලා රණිලාවට පස්සේ දෙගොල්ලෝ මේක දොල රාජපක්ෂලා වටේ ගිහලා යන්තම් කැඳ ටිකකට හාල් ලුණුවක් ඉල්ලන් ආවා ඉල්ලුවා ඒක හම්බුණා අර ඉන්දියාවේ ඉඳා ගන්න මිනිස්සු දුන්න ටිකක් කැඳ බීපන් බංග්ලාදේශෙන් ටිකක් දුන්නා එහෙම නැතුව අපිට කවුරුත් ණය දෙන්නේ නැහැ එහෙනම් අපිට මොකද ඩොලර් ලැබෙන පාරවල් ඔක්කොම වැහිලා අරගන්න බෑ ඒක අරින්න පුළුවන් වෙන්නේ මේ සමාජ කැළඹිල්ලයි දේශපාලන කැළඹිල්ලයි ඉවර කරන්න ඕන රටේ බ්‍රෑන්ඩ් එක අපි හරියට හදා ගන්න ඕන රටේ නම කොහොම රටක්ද කියන්නේ ඒකට තමයි මේ දේශපාලන පරිවර්තනය ඕන ඒක හදන්න පුළුවන් මේ දේශපාලන පරිවර්තනය විතරයි වෙන මොකෙන්වත් බෑ ඒක තමයි කතාව ඒකින්ද තමයි එහෙම දැක්මක් ඇතුව දර්ශනයක් ඇතුව න්‍යායක් ඇතුව තමයි අපි මේ පාර්ලිමේන්තු විසිරෝපන් කියලා කියන්නේ නිකන් නෙමෙයි ඒකයි පාර්ලිමේන්තුව විසිරුවම ප්‍රශ්න විසඳෙන්නේ කොහොමද කියලා අහනවා නම් ඔන්න ඔහොම තමයි විසඳෙන්නේ එතකොට වෙන ක්‍රමයක් නැහැ හැබැයි පාර්ලිමේන්තුව දෙන්නේ නැහැ අවස්ථාව එන අපිට දෙන මොකද උඹ ගහලා හරි පන්නන්න ඕන වෙන උත්තරයක් නැහැ එක්ක කෝටාපේ උපක්‍රමයට යන්න ඕන එක්ක මුන්ට අත උස්සෝලා ඡන්දයක් ගන්න ඕන වෙන ක්‍රමයක් නැහැ හැබැයි අරසාධක දෙක නිසා වෙනදාට වඩා රටේ තත්ත්වය වෙනස් ඒක අපි තේරුවා අපි ඉන්නේ වෙනදා වගේ ඡන්ද කතාවක නෙමෙයි අරසාධක දෙක හොරකම් වංචා දූෂණ සහ මිනිමරුම් සම්බන්ධ සාධක දෙක නිසා ඉතාම භයානක තත්ත්වයක තියෙනවා එහෙම පාලකව හිටිය අවුරුදු 30 40 50 ලෝකේ අවුරුදු 30 40 50 ඉඳලා දිනවා බොරු ඡන්ද දෙලා හොර ඡන්ද දෙලා විවිධ ප්‍රමෝල් දෙලා දෙනවා ඡන්ද කල් දාලා දිනවා නොතියම ඉඳලා දිනවා හමුදාණ්ඩු හදාගෙන ඉඳලා දිනවා ඒ නිසා මතක තියාගන්න දේශපාලනේ අපි ඉන්නේ ඉතාම භයානක තැනක ඩීබී විජේතුංග මහත්තයා වගේ පැරදිලා ගෙදර යන්න පුළුවන් තත්ත්වයක මේගොල්ලෝ නැහැ මේගොල්ලෝ නැහැ ඒ නිසා අපිට ඇත්තටම තියෙන්නේ ලොකු වගකීමක් අමාරුයි හැබැයි ඒකට අපි ජන මතයයි ජන බලයයි හදලා සටන් කරන්න ඕන හැබැයි ඒ සටනේදී අපිට පාරේ ටයර් එකක්වත් පුච්චන්න ඕන කම නැහැ පහුගිය කාලේ අරගලෝදී ටයර් පිච්චුවේ අපි නෙමෙයි අපිට කාගේවත් එක ගෑක්වත් ගිනි තියන්න ඕන කම නැහැ පහුගිය කාලේ ගෙවල් ගිනි තිබ්බේ අපි නෙමෙයි ඒවා හොයාගන්න ඕන බුද්ධයන්සයි අනිත් අය ඒගොල්ලෝ දන්නවා මන්නම් කියන්නේ ඒක ඒගොල්ලන්ගේම වැඩක් කුමන්ත්‍රණය හරි ඒ නිසා අපිට ප්‍රචණ්ඩ ක්‍රියාව ඕනේ ප්‍රචණ්ඩ ක්‍රියාව ඕනේ සටන්කාමීත්වයයි ප්‍රචණ්ඩ ක්‍රියාව කියන්නේ දෙකක් ඒක දෙකක් ජාතික ජන බලය සටන්කාමි අපි ඔක්කොම සටන්කාමි හරි ප්‍රචණ්ඩ ක්‍රියාව අපිට ඕනේ අපිට කුලප්පු අරගලත් ඕනේ හෙටත් බහැලා අනිත්ත් බහැලා අනිත් එකා බහිනින්ද බහින්න ඒවත් අපිට ඕනේ ඒ නිසා අපිට තියෙන්නේ ව්‍යවස්ථානුකූලව ව්‍යවස්ථාවෙන් අපිට තියෙන අයිතිය පාවිච්චි කරමින් ජනවරමකින් පාලනය වෙනස් කරන්න ඕන ජනවරමකින් ඒකට අපි ඡන්ද ඉල්ලලා දැවෙන් තරගලයක් කරන්න ඕන තව තව අරගල තියෙනවා දැන් මේ 27 තියෙනවා එක හයිට් පාර්ක් ජාතික එකක් එතන තියෙනවා තව තව තියෙනවා උසම ව්‍යාපාර තියෙනවා ගොවි ව්‍යාපාර තියෙනවා ගම්වල තියෙනවා සටන් අරගල තියෙනවා ඒ ඔක්කොම එක අපි මේ මැතිවරණයක් තියපල්ලා කියන එක පදනම් කරගත් දැවැන්ත මැදිහත් වීමක් කරන්න ඕන ඒක ලේසි නෑ ඒකයි ලේසි නෑ අනේ ලේසි නැති වැඩේ අපිට සංවිධානාත්මකව ජය ගන්න පුළුවන් අන්න ඒ වැඩේට මාතලේ ආසනය පෙළගස්සන එක එහි ජනයා පෙළගස්සන එක ඔගොල්ලන්ගේ වැඩක් මේ නායකත්වයේ වැඩක් ඒ නිසා දෙපාර්ශ්වයම එකතු වෙලා ඒ ජාතික සටන් පාඩේ පෙරදරි කරගෙන ඊළඟ මර්ධනය හරි මර්ධනය පරාද කරන්න ඕන මර්ධනයක් දෙන්නේ මේ අර්බුදය නිසාමයි
ini sama ini, palak yang itu, terane janda tahu utara mana, part bayi no, palak yang itu utara marudani. Oke nanti, ini sama marudani, berakaran nak mumu ya mano. Ikat ya mano, dan samar wede ke bengkar lah karan di. Chandey ay marudani aja, naya chandey haraha, me palak ini, buat keram itu nih, apa itu marudani kata ibarai. Ini sama marudani parah dekiri matat. Api jatuh ke bawah sini, api rata arbu di itu utara koyan dat, api rata pelagas sana, orang jangan mati aku nak ganda orang, parlimen itu janda yang tiapalla, jangan tahu dah asta waktu tiapalla kila, ane e wedding, me mahapolave, me bumi, sarat kekaranda, reselainno, batat, adam mitana prakasha dapat keragatte, naik katte dat, hakiyaw, syaktiya, dayriya, wasana wala mevai kila padami. Makai wajan dikawasan kerana silu dengan nama Jai Dewa, jadi kejadian pada mereka itu Jai Dewa, jadi tahu apa? Jai Dewa.